ඔන්න එහෙනම් අලුත් වීඩියෝ එකක් ගෙනාවා. ඔයාලා පුන මග බලා සිටි සිලෙක්ෂන් ටූල්ස් වල දෙවෙනි පාර්ට් එක. මම තීරණය කළා මේකේ නම චේන්ජ් කරන්න. මොකද කලින් දාපු නම එච්චර සෙට් නෑ වගේ. අපි මේ සීරීස් එකට කියන්නේ සිලෙක්ෂන් ටූල් සීරීස් එකට දාමු සිලෙක්ෂන් වැඩෝ කියලා. එහෙනම් ඔන්න සිලෙක්ෂන් වැඩෝ සෙකන්ඩ් වීඩියෝ එක ඔයාලගේ ආවට ගෙනල්ලා තිනවා. මේකදී අපි කතා කරමු ලැසෝ ටූල්, පොලිගන් ලැසෝ ටූල් සහ මැග්නටික් ලැසෝ ටූල් ගැන. එහෙනම් වැඩි කතා නැතුව කෙලින්ම යන් වීඩියෝ එකට. හරි එහෙනම් අපි වීඩියෝ පටන් ගමු. දැන් කට්ටිය බලන ඉතින් මොකද මේ එකපාරට Photoshop එකේ ඉන්ටර්ෆේස් එක අමුතු වෙලා සේව් කරවලා තිබ්බ ෆයිල් ටිකත් මොකද උනේ කියලා. ඔව් මම මේකට Windows 10 ගහගත්තා. මුලින් 11 තිබ්බේ. ආයි 10 එකට මාරුණා. මොකද 11 එකේ පොඩක් security පැත්ත පොඩ්ඩක් වැඩි හින්දා මට වැඩ කරගන්නත් බැරි වුණා. You serious? එහෙනම් මං ආයි 10 එකටම මාරුණා. එහෙනම් අපි යන් පුරුදු විදියට නම් මේව එකක් ඕපන් කරගන්න බැරි වෙනවා අපිට ડોකියුමන්ට් එකක්. එහෙනම් අපි මෙතන තියෙන ඩිෆෝල්ට් සයිස් එකෙන් ડોකියුමන්ට් එකක් ඕපන් කරගෙන අපේ වැඩ පටන් ගමු. ඉදිරියට අලුත් වැඩ ටික දාගෙන මං ඉක්මනට ඊළඟ වීඩියෝ ටිකත් ඉක්මනට කරලා දෙන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් යන් කෙලින්ම අපේ වැඩේට. Nice. මෙතෙන් ක්‍රියේට් දෙමු. හරි ඊට පස්සේ මෙන්න මෙතන තමයි දෙවෙනිය තමයි ලැසෝ ටූල්, පොලිගන් ලැසෝ ටූල් සහ මැග්නටික් ලැසෝ ටූල් කියලා පෙන්නන්නේ. අපි මෙතන පොඩ්ඩක් මවුස් කර්සර් එක අරන් ගියාම අපිට ඉතින් සුපුරුදු විදිහට අනිත් ටූල්ස් වල වගේ ප්‍රිවිව් යන්න මේකෙත් පෙන්නනවා. ඉතින් කොහොම කරත් අපිට ඒකෙන් ලොකු අයිඩියා එකක් නම් ගන්න බෑ. ඉතින් ඒකට කරන්න දෙයක් නැහැ. ඒ වුණාට පොඩි අයිඩියා එකක් ඒ ටූල් එකේ පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන්. එහෙනම් අපි කෙලින්ම වැඩේට බහිමු අපි. හරි අපි දැන් මේකට පොඩි ෆොටෝ එකක් දාගමු මෙන්න මේ විදිහට. හරි ඕපන් වුණා ඔන්න. පොඩ වෙලාවකට පස්සේ ඕපන් වුණා. හරි මුලින්ම අපි කතා කරමු ලැසෝ ටූල් එක ගැන. ලැසෝ ටූල් එකත් සාපේක්ෂව අනිත් සිලෙක්ෂන් ටූල් වගේම තමයි, කිසි වෙනසක් නැහැ. හැබැයි ලැසෝ ටූල් එකේ ගොඩක් ලොකු වෙනසක් තියෙනවා. මොකද නැත්නම් අපිට මෙහෙම ටූල් ගොඩක් දෙන්නේ නැහනේ. ලැසෝ ටූල් එකෙන් කරන්නේ ඔයා හිතන්න දැන් ඔයාලට graphic tablet එකක් එම තියෙනවා. දැන් ඔයාලට ඉතින් පොඩි දන්නේ නැද්ද? එනවා මේ අතින් අඳලා ලස්සන සිලෙක්ෂන් එකක් දාගන්න. ඉතින් ඔයාලට ඒකට හොඳ මේක තමයි ලැසෝ ටූල් එක. සාමාන්‍යයෙන් අපි වගේ මවුස් එකක් පාවිච්චි කරන අයට නම් ලැසෝ ටූල් එකෙන් එච්චර වැඩක් ගන්න බෑ. මොකද අපිට මවුස් එකෙන් හොඳට අඳින්න බෑ. සාමාන්‍යයෙන් graphic tablet එකක් වගේ තියෙනවා නම් ස්පීඩ්ටම අඳින්න පුළුවන් සිලෙක්ෂන් එකක්. මේ අපි දැන් බලමු ලැසෝ ටූල් එකෙන් කොහොමද කරන්නේ කියලා. දැන් මම මෙන්න මේ විදිහට ලැසෝ ටූල් එක හිමීට මවුස් එක ක්ලික් කරගෙන මෙන්න මේව අඳින්න පුළුවන් අපිට. ලැසෝ ටූල් එකෙන් කරන්නේ මෙන්න මේ විදිහට අඳින එක තමයි. Seriously. ඊට පස්සේ දැන් මම දැන් සිලෙක්ට් කරගත්තා. දැන් සිලෙක්ෂන් එක අයින් කරන්න ඕනේ. ඩීසිලෙක්ට් කරගන්න ඕනේ. ඒකට ඔයා කරන්න ඕනේ කීබෝඩ් එකේ කන්ට්‍රෝල් එකත් එක්ක D එක ප්‍රෙස් කරන්න. එන්න මේ. එතකොට මෙන්න මේ විදිහට ඩීසිලෙක්ට් වෙනවා. ඔන්නම තමයි ලැසෝ ටූල් එකේ මෙන්න මේ විදිහට අඳින්න පුළුවන්. ඔයාලට ඕන විදිහට ඇඳ ගන්න පුළුවන්. එතකොට මේ විදිහට ඒ විදිහටම සිලෙක්ෂන් එකක් වැටෙනවා. ඩීසිලෙක්ට් කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි යන් දෙවෙනි එකට පොලිගන් ලැසෝ ටූල්. මේක ඉතින් ටිකක් අමුතුම ටූල් එකක්. Seriously. මේකෙන් පුළුවන් මෙන්න මේ විදිහට ස්ට්‍රේට් විදිහට සිලෙක්ෂන් දාන්න තමයි. Nice. ඒ කියන්නේ ඔයා හිතන්න මෙතන අපි දාගමු රෙක්ටැන්ගල් එක. ඉතින් දාගමු බ්ලැක් කලර් එකෙන්. ඊට පස්සේ අපි දාගමු මේ පොලිගන් ලැසෝ ටූල් එක. මේ විදිහට දාගත්තට පස්සේ දැන් අපි ඕම් බලන්න. දැන් මෙන්න මෙතෙන් දා මම මෙන්න මෙතෙන්ට ඇඳලා මෙතෙන්ට අරගෙන මෙතෙන්ටත් අරගෙන හරි. ඔන්න සිලෙක්ෂන් එකක් දාගත්තා. මෙන්න මේ වගේ වලට සිලෙක්ෂන් දාන්න තමයි මම මේක ඩීසිලෙක්ට් කරගන්නම්. විදිහට රෙක්ටැන්ගල් එක ඩිලීට් කරගන්න.
මෙන්න මේවට සිලෙක්ෂන් දාන්න තමයි polygon lasso tool එක තියෙන්නේ. ඒ කියන්නේ ඔයා හිතන්න ඔයාගේ ඩිසයින් එක මොකක් හරි කෙලින් හැඩයක් තියෙන. ඒ කියන්නේ කෙලින් ඉරක් තියෙනවා. දැන් මෙන්න මේ බාර් එක බලන්න ඔන්න ඔය විදියට. ඔන්න මෙතෙන්ද ගත්තා. මෙතෙන්ද ගත්තා. දැන් ආයෙ මෙන්න මෙතෙන්ද ගත්තා. ඒක බාර් එක සිලෙක්ට් වෙනවා. මෙන්න මේ වගේ ඒවා සිලෙක්ට් කරන්න තමයි polygon lasso tool එක තියෙන්නේ. ඒ කියන්නේ කෙලින්. ඒ කියන්නේ සාමාන්‍ය ඉරක් වගේ තියෙන ඒවා සිලෙක්ට් කරගන්න තමයි මේවා තියෙන්නේ. Okay. හරි. ඊට පස්සේ අපි යන් magnetic lasso tool එක. මේක තමයි lasso tool වලින් තියෙන සුපිරිම tool එක. lasso tool වලින් මම සාමාන්‍යයෙන් පාවිච්චි කරන කැමැතිම selection එකක් දාගන්නකොට මම ආසම tool එකක් තමයි magnetic lasso tool එක. මොකද මේකේ හේතුවක් තමයි මේක අපි එක තැනක් මෙහෙම නිකන් click කරලා ආයි mouse එක click කරන්න ඕනේ නිකන් මේ විදිහට අපිට අදන් යන්න තියෙන්නේ. ලස්සන select වෙනවා. මෙතන පොඩ්ඩක් ඉන්න. මෙන්න මෙතන පොඩ්ඩක් පිට පැන්න. එම දේවල් වෙන්න පුළුවන් ඉතින්. මිනිස්සුන්ටනේ වරදින්නේ. හරි. මෙන්න මේ විදිහට එකපාරක් ක්ලික් කළා මෙන්න මේ විදිහට ලස්සනට අපේ ඩිසයින් එක වටේ මේම ලස්සනට හිමීට ඇදගෙන ගියාම මෙන්න මේ විදිහට හරියම ලස්සනට ඩිසයින් එක සිලෙක්ට් වෙනවා ඔන්න ඔය විදිහට. Oh my god! Wow! විශේෂ දෙයක් කියන්න ඕනේ. මේ magnetic lasso tool එක වැඩ කරන්නේ colors මත. ඒ කියන්නේ දැන් ඔයා හිතන්න දැන් මම මෙතන සිලෙක්ට් කරේ මේ කලර් එකයි මේ හරියට යනකොට ඔක්කොගෙම මේ ප්ලේට් එකේ කලර් එක එකයි. එතකොට එක විදියට මෙන්න මේ විදිහට කලර් එක සිලෙක්ට් වෙනවා මෙන්න මේ විදිහට ලස්සනට. දැන් මං ඉඳලා පිස්සෙක් වගේ මෙහෙම මැද්ද අඳින්න පටන් ගත්තොත් ඔයාලට පේනවා මේ සිලෙක්ෂන් එක අවුල් වෙනවා. ඒ කියන්නේ ඔයාලට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් මේක වැඩ කරන්නේ කලර්ස් මත කියලා. ඒ කියන්නේ දැන් ඔයාලට හිතන්න පුළුවන් එතකොට මේ මට මැද ටිකක් සිලෙක්ට් කරගන්න බැරි වෙයිද කියලා. පුළුවන්. ඔයා මුලින්ම කරන්න ඕනේ වටේ ටික මෙන්න මේ විදිහට හිමීට සිලෙක්ට් කරගන්න එක. ඔන්න ඔය විදිහට මම නිකන් සිලෙක්ට් කරනවා. මොකද මේක සිලෙක්ට් කරන්න ගියොත් එන වෙලාවක් යනවා. ඊට පස්සේ වීඩියෝ එකක් දිස් වෙනවා. එහෙනම් ඔන්න ඔය දැන් නොම සිලෙක්ට් කළා. අන්න ඉතින් ක්ලික් වුන්නේ නැහැ. අන්න ක්ලික් වුණා. මම ක්ලික් කරගෙන ඊට පස්සේ ආයි වෙනම මේක දැන් මේ ආය අඳින්න පටන් ගත්තොත් මේක මේ සිලෙක්ෂන් එක නැතිනවනේ. එහෙනම් ඔයාලා මේකට කොපි එකක් දාගෙන control එකයි J එකයි press කරලා මෙන්න මේ විදිහට ආයෙ මැදේ කාන්ත ගන්න ඕන ඔය විදිහට හිමීට. මේක ඉතින් මේකේ details piece එකේ details වැඩි හින්දා අපිට හරියටම සිලෙක්ෂන් එක දාගන්න බෑ. ඒ වගේ ඒවට හොඳ tool එකක් තියෙනවා ඉස්සරහට. මම ඒ tool එක ගැනත් ඔයාලට වීඩියෝ එකෙන් ගේන්නම්. ඔන්න ඔය විදිහට සිලෙක්ෂන් එක දාගන්න පුළුවන් අට. ඒකත් මම control J press කරලා select කරගන්නවා. එතකොට ඕම් බලා ගන්න ලස්සනට piece එකක් තියෙනවා නිකන්. මොකද්ද දැන් මාගේ ලස්සන පීස් එකක් එනවා. ඔන්න ප්ලේට් එක ඒ ප්ලේට් එක අවුල් ගිහිල්ලා කමන්නේ. ඔන්න ඔහම තමයි මේ ටූල්ස් තුන පාවිච්චි කරන්නේ. මේ ටූල්ස් තුන ගැන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකක් තියෙනවා. ඔයාලගේ ප්‍රශ්න ඒකට යොමු කරන්න මම පුළුවන් විදිහට උත්තර දෙන්නම්. ඒ වගේම අපේ channel එක subscribe කරගන්න අමතක කරන්නත් එපා. WhatsApp group එකක් තියෙනවා, Telegram group එකක් තියෙනවා. ඒ දෙකට join වෙන්නත් අමතක කරන්න එපා. ඊට පස්සේ Facebook page එකක් තියෙනවා. ඒක like කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම සෙට් වෙමු. සුබ දවසක්.